අද මම කරන්නේ මට හම්බෙලා තියෙන DBMS question set 22 එක. එහෙනම් අපි බලමු මොකක්ද question set 22 එකේ කරන්න තියෙන්නේ කියලා. අපිට මේකෙදි question set 16 එකේ දැන් අපි කතා කරගෙන ඉන්න scenario එකට හදපු database එකේම තමයි මේ question set එකේදී අහන තියෙන question ටිකටත් answers ලියන්න තියෙන්නේ. මේකෙදි question 1 එකේදී අපිට කියනවා find the details of the students who participated in the Sinhala subject in the examination held on සර්විස් 3.15. ඒ කියන්නේ මෙන්න මේ ඩේට් එකේදී exam එක ලිව්ව සිංහල සබ්ජෙක්ට් එකේ exam එක ලිව්ව ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික තමයි අපිට හොයන්න කියලා තියෙන්නේ. ඒකට බෝඩියක් මේ විදිහට අපි ටයිප් කරගමු. අපිට මේකට ජොයින් කරගන්න වෙනවා සබ්ජෙක්ට් ටේබල් එකයි exam ටේබල් එකයි. මුලින්ම සබ්ජෙක්ට් ටේබල් එක ජොයින් කරගමු. ස්ටුඩන්ට් exam mark record ටේබල් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක සමානද කියලා ස්ටුඩන්ට් ටේබල් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එකට ඒවගේම අපි ඉන්න ජොයින් කරගන්නවා සබ්ජෙක්ට් ටේබල් එක. අපි එකටත් ඔන් කීවර්ඩ් එක දාලා බලනවා සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක සමානද කියලා ස්ටුඩන්ට් exam mark record ටේබල් එකේ සබ්ජෙක්ට් ID එකට. ඊට පස්සේ අපි ඉන්න ජොයින් කරගන්නවා exam term ටේබල් එක. ඒකටත් ඔන් කීවර්ඩ් එක දාලා බලනවා ස්ටුඩන්ට් exam mark අපි මුලින්ම exam term table එකේ term ID එක සමානද බලනවා ස්ටුඩන්ට් exam mark record table එකේ term ID එකට. එහෙමනම් අපිට දැන් පුළුවන් condition දෙන්න. ඒ first condition එක වෙන්නේ මෙතන මුලින්ම අපිට අහලා තියෙන සිංහල සබ්ජෙක්ට් එක වෙන්න ඕනේ. එතකොට සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් නේම් එක සිංහල සබ්ජෙක්ට් එක වෙන්න ඕන. ඒ වගේම මෙන්න මේ ඩේට් එකේ තමයි තියෙන්න ඕන. එතකොට exam time table එකේ term name term date එක exam date එක සමාන වෙන්න ඕනේ. ඒගොල්ලෝ මේ 2023 3.15 දීලා තියෙන්නේ මෙන්න මේ date එකට. ඊළඟට කියලා තියෙනවා මෙන්න මේ date එකේ සිංහල subject එකට සහභාගී වෙච්ච ස්ටුඩන්ට්ස් ලාගේ data ඔක්කොම ටික මෙතනින් ගන්න කියලා. එක්සිකියුට් කරගෙන බලමු. අපිට එනවා 8 දිනගේ ඩීටේල්ස්. එතකොට මෙන්න මේ ඩීටේල්ස් ඔක්කොම ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික මෙන්න මේ විදිහට අපිට එනවා. මේ තියෙන සිංගල් සබ්ජෙක්ට් එකේ ලිව්ව ෆස්ට් ටර්ම් එකේ මෙන්න මේ දවසේ ලිව්ව exam එකේ ලිව්ව ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික මේ විදිහට එනවා. ඊට පස්සේ තියෙනවා question 2 එකේදී Sadun Vijayartna find out the marks of the examination in which the student appeared on when the date again, the term, the number of admissions, the name and the name of the subject. It කියනවා මේ සඳුන් විජේරත්න කියන කෙනා 2020 මෙන්න මේ 3.15 කියන දවසේ සහභාගී වෙච්ච term එක මොකද්ද? ඊට පස්සේ admission number එක මොකද්ද? name එක මොකද්ද? සහ subject name එක මොකද්ද කියලා අපෙන් අහලා තියෙනවා. අපි දැන් මෙතනදී සිලෙක්ට් කරගන්න ඕන. අපිට මුලින්ම සිලෙක්ට් කරගන්න කියලා තියෙන්නේ term name එක. එතකොට exam term table එකේ තියෙනවා term name එක. ඊට පස්සේ අපිට ඕන admission number එක. එතකොට front table එකේ තියෙනවා
ඉංග්‍රීසි නම් එක. ඊට පස්සේ අපේ නේම් එක අහනවා. ටිකක් තියෙනවා SIM ටර්ම් ටේබල් එකේ ටර්ම් නේම් එකේ ඊළඟට අපෙන් අහනවා name of the subject. ඊට පස්සේ අපිට ඒක ගන්න පුළුවන් subject table එකේ subject name එකේ. එතකොට අපි මේ ටික ගන්නේ student table එකේ. මේකට ඉන්න ජොයින් කරගන්නවා ස්ටුඩන්ට් රිමෝට් ටේබල් එක. අපි කීවර්ඩ් එක දාලා බලනවා ස්ටුඩන්ට් SIM රිමෝට් ටේබල් එකේ තියෙන ඉංග්‍රීසි නම් එක සමානද කියලා. ස්ටුඩන්ට් ටේබල් එකේ තියෙන ඉංග්‍රීසි නම් එකට ඊට පස්සේ අපි ඉන්න ජොයින් කරගන්නවා සබ්ජෙක්ට් ටේබල් එක. ඒකටත් යම් කීවර්ඩ් එක දාලා බලනවා සබ්ජෙක්ට් ටේබල් එකේ තියෙන සබ්ජෙක්ට් ID එක සමානද කියලා ස්ටුඩන්ට් SIM රිපෝට් ටේබල් එකේ තියෙන සබ්ජෙක්ට් ID එකට. ඊට පස්සේ අපි ඔන්න ආයි අපි ඉන්න ජොයින් කරගන්නවා SIM ටර්ම් ටේබල් එක. ඒකටත් ඔන්න කීවර්ඩ් එක දාලා බලනවා SIM ටර්ම් ටේබල් එකේ තියෙන ID එක සමානද කියලා ස්ටුඩන්ට් SIM රිපෝට් ටේබල් එකේ තියෙන ටර්ම් ID එකට. අපිට ඕන කරන ඔක්කොම ටේබල්ස් ටික ජොයින් කරගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් මෙතනදී කන්ඩිෂන් ටික දෙන්න. මේ ටික හරියටම හරි නම් අපිට පුළුවන් ස්ටුඩන්ට් ටේබල් එකේ තියෙන ෆස්ට් නේම් එකට පුළුවන් මෙතනදී මේ කියන්නේ සඳුන් විජේරත්න කියන එක්කෙනාගේ ඊට පස්සේ ස්ටුඩන්ට් ටේබල් එකේ තියෙන ලාස්ට් නේම් එක විජේරත්න. ඊළඟ කන්ඩිෂන් එක තමයි SIM date එක. SIM ටර්ම් ටේබල් එකේ තියෙන ටර්ම් ඩේට් එක 2023 අපි එක්සිකියුට් කරමු බලමු. හරි අපි දැන් මේක එක්සිකියුට් කරමු බලමු. අපිට එනවා ඩීටේල්ස් ටික මෙන්න මේ ෆස්ට් ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම් එක මේ එයාගේ තියෙන ඉංග්‍රීසි නම් එක සබ්ජෙක්ට් ටික අපිට මෙන්න මේ විදිහට එනවා. එතකොට අපිට question 3 එකේදී කියනවා find the name subject marks term of the examination date of the examination of the students who obtained between 40 and 70 marks in the subject of mathematics held on මෙන්න මේ date එක ටිකනවා. මෙන්න මේ date එකේ mathematics subject එකට ලකුණු 40ත් 70ත් අතර ගත්ත students ලගේ name එකයි subject එක දැන් කොහොමවත් mathematics marks ඊට පස්සේ term එක ඊට පස්සේ exam date එක. එතකොට exam date එක දැන් මේ date එකමයි අපිට මෙන්න මේ details ටික හොයන්න කියලා කියනවා. දැන් select කරගමු. දැන් මුලින්ම ඕනේ name එක. අපි ගන්නවා student table එකේ first name එක. පස්සේ ගන්නවා student table එකේ
ක්ලාස් නේම් එක. ඊට පස්සේ අපිට ඕන මාක්ස් ඕන. ඒකට ගන්නවා ස්ටුඩන්ට් exam mark record table එකේ mark. ඊට පස්සේ exam term එක අපිට ගන්න පුළුවන්. exam term table එකේ term name එකෙන් ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික ගන්න student table එකෙන් අපි මේකට ඉන්න join කරගමු. student exam mark record table එක බලන on keyword එක දාලා student exam mark record table එකේ තියෙන index number එක සමානද කියලා student table එකේ index number එකට ඊට පස්සේ අපි ඉන්න join කරගන්නවා. දැන් මේකට ඕන වෙනවා subject table එක ඕන වෙනවා, exam term table එක ඕන වෙනවා. අපි මුලින්ම subject table එක join කරගමු. ඊට පස්සේ අපි on keyword එක දාලා බලනවා subject table එකේ තියෙන subject id එක සමානද කියලා student exam mark record table එකේ තියෙන subject id එක. ඊට පස්සේ අපි ඉන්න join කරගන්නවා ඊළඟට exam term table එක. ඒකටත් on keyword එක දාලා බලනවා exam term table එකේ තියෙන term id එක සමානද කියලා student exam mark record table එකේ තියෙන term id එකට. එහෙමනම් අපිට පුළුවන් දැන් condition එක දීගෙන යන්න. අපේ first condition එක දෙන්න පුළුවන් අපිට subject එක. අපි කියනවා subject එකේ තියෙන subject name එක mathematics එන්න ඕන. ඊළඟ condition එක තමයි මෙන්න මේ date එකේ තමයි exam එක තිබිලා තියෙන්නේ. එතකොට අපිට ඒක දෙන්න පුළුවන් exam term table එකේ තියෙන exam date එක දෙන්න පුළුවන් මේ 2024 කියන එක. පස්සේ අපිට තියෙනවා තව condition එකක්. පුළුවන් student exam mark record table එකේ තියෙන mark එක between 40 and 70. අපිට පුළුවන් දැන් මේක execute කරන් බලන්න. execute කරගත්තම අපිට එනවා මෙන්න මේ students තමයි මෙන්න මේ second term එකේදී තමයි එතකොට මෙන්න මේ ලකුණු ටික අරගෙන තියෙන්නේ. මේ ලකුණු තුනම 40 70 අතර තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට අපිට මේ details ටික එනවා. ඊට පස්සේ අපිට question 4 එකේදී කියනවා who is the highest scoring student in the first term out of all the subject. එන් අහනවා first term එකේ හැම subject එකකින්ම වැඩිපුරම highest mark එක ගත්ත highest mark එක ගත්ත ස්ටුඩන්ට් කවුද කියලා. ඊට පුළුවන් දැන් මෙතන select කරගන්න all student table එකකින් අපි මේකට එන join කරගමු student exam mark record table එක. අපි on keyword එක දාලා බලමු student exam mark record table එකේ තියෙන index number එක සමානද කියලා student table එකේ තියෙන index number එකට. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් ඊට පස්සේ මෙතන condition එකක් දීලා අපිට ගන්න පුළුවන් student exam mark record table එකේ තියෙන mark එක සමාන වෙන්න ඕනේ කියලා අපිට මෙතනදී ලකුණු එක ගන්න sub query එක type කරන්න වෙනවා. අපි select කරගන්නවා max mark එක student exam mark record table එකෙන්.
ස්ටුඩන්ට් එක්සෑම් මාක් රිපෝට් ටේබල් එකකින් ගන්න. අපි ඒකට එන ජොයින් කරගන්න ඕන ටර්ම් එක හොයාගන්න එක්සෑම් ටර්ම් ටේබල් එක. අපි ඔන් කීවර්ඩ් එක දාලා බලනවා එක්සෑම් ටර්ම් ටේබල් එකේ තියෙන ටර්ම් ID එක සමානද කියලා. ස්ටුඩන්ට් එක්සෑම් මාක් රිපෝට් ටේබල් එකේ තියෙන ටර්ම් ID එකට එහෙම නම් අපිට පුළුවන් කන්ඩිෂන් දෙන්න එක්සෑම් ටර්ම් ටේබල් එකේ තියෙන ටර්ම් අපිට මෙතන දීලා තියෙන්නේ ටෙස්ට් ටර්ම්. එතකොට අපිට ගන්න පුළුවන් ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම් විදියට අපිට පුළුවන් මේක එක්සිකියුට් කරන් බලන්න. අපිට එනවා මෙන්න මේ විදියට අමන්දා මෝසස් තමයි. එතකොට මැක්සිමම් මාක් එක අරගෙන තියෙන්නේ ෆස්ට් ටර්ම් එකේ. මෙන්න මේ විදියට තමයි මම මගේ ක්වෙස්චන් සෙට් 22 එක කම්ප්ලීට් කරේ.